සුබ දවසක් හැමෝටම. ඉතින් අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. අදත් ගෙනාවා පොඩි මත් නෑ ටිකක් දිග වෙයි වීඩියෝ එක. ඉතින් ආරාධනා කරන ඉවරකම් බලන්න ස්කිප් කරන්න එපා. ඔයාලට වැදගත් කරුණු ගොඩක් මිස්ටේක් වෙයි. ඉතින් මේ තියෙන්නේ Peltier module එක. එහෙම නැත්නම් semiconductor heat pump එක. ඔය නම් දෙකට අමතරව මේකට තව කියනවා Thermo Electric Cooler එකක් කියලා කියනවා. ඉතින් මේක මම මිලදී ගත්තේ AliExpress එකෙන්. මේක ඉතින් මම ගත්තේ මට මතකයි රුපියල් 400 500ක් වෙන මුදල තමයි මේක ගත්තේ. ඉතින් පල්ලෙහා link එක දාලා තියන්නම් ගිහලා ගන්න. වැඩි කතා නැතුව කියන්නම් මේකේ මොකද්ද වෙන්නේ කියලා. මේකට අපි 12 volt supply එකක් දුන්නාම මේක එක පැත්තක් cool වෙනවා. අනිත් පැත්ත රත් වෙනවා. ඉතින් ඕක තමයි ක්‍රියාකාරීත්වය. ඉතින් මේකේ PN සංදි විශාල ප්‍රමාණයක් තමයි තියෙන්නේ. මේකේ තාපය මේ පැත්තේ තාපය මේ පැත්තට පොම්ප කිරීමෙන් තමයි ඒ කියන්නේ මේක වෙන්නේ ඉලෙක්ට්‍රිකල් තමයි වෙන්නේ. ඉතින් දැන් ඕක තමයි ෆ්‍රිජ් එකක් වුණා. ඒකේ ගෑස් එක එන්නේ කූල් එක එන්නේ. එතකොට අපි සප්ලයි දුන්නාට ඒකේ මෙකැනිකල් පාර්ට් එකක් තියෙනවා. ඉතින් මේකේ එහෙම නැහැ. කෙලින්ම ඉලෙක්ට්‍රිකල් විතරයි. මේකේ මේ පැත්තේ තියෙන තාපය ඊට ශීඝ්‍රයෙන් මේ පැත්තට පොම්ප කිරීම මගින් තමයි එක පැත්තත් කූල් වීමත් අනිත් පැත්ත රත් වීමත් සිදු වෙන්නේ. ඉතින් ගොඩක් ඇඩ්වාන්ස් විදිහට කියලා දෙන්න යන්නේ නැහැ මම මේකෙන් අද ඔයගොල්ලන්ට විශේෂ දෙයක් කරලා පෙන්නනවා. ඉතින් ඔයාලා දකින්නේ දරාස් එකේ මේ Peltier module එක heat sink දෙකයි fan දෙකයි අට gas cut ඊට පස්සේ ඔය සෙට් එකම එනවා රුපියල් මම හිතන්නේ 5000ක් 6000ක් වගේ මුදලක් වෙනවා. ඉතින් අද මම කියලා දෙන්නේ ඔයාලා උනත් ඔය වගේ මුදලක් දීලා ගන්න නෑ මං හිතන විදිහට. ඉතින් ගන්න තියෙනවා ඉතින් සල්ලි තියෙනවා ඉතින් ප්‍රශ්නයක් නෑ. ඉතින් නැති බැරි කෙනෙක් ඒ කියන්නේ මේ වගේ දෙයක් කරන්න ආස සල්ලි නැත්නම් එයා කොහොමද මේ වගේ දෙයක් කරගන්නේ. ඉතින් මම කියලා දෙන්නේ අද ඒ දේ ඊටමත් අඩු මුදලකින් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට අනිවාර්යයෙන් මේ Peltier module එක ගන්න වෙනවා. ඉතින් රුපියල් 1000කට අඩුවෙන් මේක මුදලදී ගන්න පුළුවන්. පල්ලා link එක දාලා තියෙන්නේ. ඊට පස්සේ දරස් එකේ නම් තියෙන Peltier module එකේ ඔක්කොම එනවනේ. ඉතින් මම මේකට ගන්නෙ මෙන්න මේ කම්පියුටර් CPU heat sink දෙයක්. ඉතින් මේ දෙක එකක් මන් ළඟ ගෙදර තියච්ච එකක්. ඉතින් මට අනිත් එක හොයාගන්න වෙන මම පරණ බඩු කඩේ. ඉතින් රුපියල් 250ක් වගේ තමයි උනේ මේකයි මෙන්න මේ ෆෑන් එක. ඉතින් මේ දෙක මන් ළඟ තිබ්බා ගෙදර. ඉතින් මට ඇඩිෂනල් තව එකක් ඕන හින්දා මෙන්න මේ ටික ගෙනා. ඉතින් මුලින්ම මම කියන්න අපිට ඕන බඩු ටික අපිට ඕන 12 volt fan දෙකක්, heat sink දෙකක්, අනිවාර්යෙන් heat sink compound. එහෙම නැත්නම් thermal paste එහෙම ඕන වෙනවා අපිට. ඉතින් මම වීඩියෝ එකේ ගොඩක් තැන් වලදී කතා කරන්නේ නැහැ. ඒ හින්දා වීඩියෝ එක මම fast forward කරලා පෙන්නන්නම් මම මේක කොහොමද කරගන්නේ කියලා. ඉතින් බලන්න මට රුපියල් 1000ක්වත් ගියේ නැහැ මේ බඩු ටිකට. ඉතින් ඔයාලට උනත් මේ දේවල් ගෙදරදීම හොයාගන්න පුළුවන්. මම හැමදේම කියලා දෙන්නම් වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. ඉතින් මේකෙන් මම කරන්නේ මේකේ මේන් ඒ කියන්නේ මේ cool side එකයි heat side එකයි වෙනම fan දෙකක් දාලා හදාගන්න එක. ඊට පස්සේ මම ඉස්සරහට වීඩියෝ එකක් ගේන්නම් මේකෙන් මොනවද කරන්නේ මේකෙන් මොනවද කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ ගොඩක් අය මේ මොඩියුල් එක භාවිතා කරලා මිනි ෆ්‍රිජ් එකක් එහෙම හදලා තියෙනවා. ඉතින් මමත් ඒ විදිහට කියලා දෙන්නම් කොහොමද හදාගන්නේ කියලා. ඒත් මුලින්ම අපිට මේ මේන් පාර්ට් එක හදාගන්න ඕන. මේන් මේක මෙතනට මවුන්ට් කරලා heat sink දාලා මේක මේ විදිහට තමයි එන්නේ. ඊට පස්සේ මෙතනට ෆෑන් දෙක එනවා දෙපැත්තට. ඉතින් එක පැත්තකින් රස්නේ හුලම් පිට වෙනවා අනිත් පැත්තෙන් කූල් එයා එක තමයි පිට වෙන්නේ. ඉතින් මේ දෙක දෙපැත්තට තමයි ෆෝස් වෙන්නේ. මෙහෙම ඉස්සරහට නෙවෙයි මම මේ ඊට දාලා තියෙන දෙපැත්තට තමයි ඇදලා ගහන්නේ. ඉතින් මේ යුනිට් එක අපිට තියලා අපේ පොඩි රූම් එකක් පොඩි රූම් එකක් සාමාන්‍යයෙන් සෙල්සියස් දෙකකට වගේ ඒ කියන්නේ වෙනසක් කරගන්න පුළුවන්. ලොකු වෙනසක් නෙවෙයි. එහෙනම් වැරදියට වටහා ගන්න එපා. ඒ වගේම වාගේ වතුර එකක් වුණත් කූල් කරගන්න පුළුවන්. ඊට පස්සේ ගත්තොත් මිනි ෆ්‍රිජ් එකක් එහෙම හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඔය පේන වීඩියෝ එකේ තියෙන මේ බොටල් එක එන මේ උපකරණය. ඉතින් මේකත් එක පැත්තක හොට් වෝටර් උණු වතුරත් අනිත් පැත්තෙන් කූල් වතුරක් තමයි එන්නේ. ඉතින් මේකෙත් ඇතුලේ තියෙන මේ වගේ Peltier module එක. ඉතින්
මේවා භාවිතා වෙන තැන් ගොඩාක් විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒක අපි දන්නෙත් නැහැ. ඉතින් මේ වගේ උපකරණයක් තමයි මේක ඇතුලේ තියෙන්නේ. ඉතින් මේ මම අද කියලා දෙන්නේ මේක හදාගන්න විදිය. ඊට පස්සේ අපි ඊළඟ වීඩියෝ එකකින් මේකේ මොනවද කරන්න පුළුවන්, මේකෙන් ෆ්‍රිජ් එකක් හදන හැටි හැමදේම කියලා දෙන්නම් මේක උපයෝගී කරගෙන. ඉතින් ඔයාලා අමතක නොකර මිස්ටේක් නොකර කරන්න ඕන වැඩ ටිකක් තියෙනවා. ඉතින් ඒකින්ද වීඩියෝ එක ස්කිප් කරන්න එපා. හරි ටෙක්නික් එක ඉගෙන ගන්න මගෙන්. ඒ වගේම තමයි අපිට මේවා දැන් මේක එන නෑනේ. ඉතින් අපි එන දාන හෝල් හදා ගන්න ඕන. ඒ හැමදේම මම කියලා දෙන්නම්. ඉතින් ඔයාලට ඩාලාස් එකෙන් හරි AliExpress එකෙන් හරි අර ෆුල් කිට් එක ගන්න පුළුවන් නම් ඉතින් ගොඩක් හොඳයි. මොකද ඒකේ කරන්න කිසි දෙයක් නැහැ. ඉතින් මම වෙනසත් එක්ක තමයි මේ විදිහට CPU දෙයක් අරගෙන මේ විදිහට කියලා දෙන්නේ. මොකද හැමෝටම මිලදී ගන්න බෑනේ ඔය වගේ මොඩුල් එකක්. ඊට පස්සේ මේක ගැන කියන්න දෙන්න. මේක ඇවිල්ලා මේ Peltier මොඩියුල් එකෙන්. ඉතින් මේකේ මේ කෝඩ් එකේ තියෙන පැත්ත කූල් සයිඩ් එක. ඒක අනිත් පැත්ත තමයි හොට් සයිඩ් එක. ඒ කියන්නේ මේ පැත්ත රත් වෙනවා. මේ කෝඩ් එක තියෙන පැත්ත කූල් වෙනවා. ඉතින් මං හිතන්නේ ඒකත් වැදගත් වෙයි ඔයගොල්ලන්ට දන්නේ නැත්තම්. ඊට පස්සේ මේ කෝඩ් එකෙන් කියන්නේ මම පැත්තෙන් දාන්න මේකේ විස්තරේ. ඉතින් මේ අන්තිම ඉලක්කම් දෙකෙන් කියන්නේ මේකේ ගන්න මැක්සිමම් ඇම්පියර් එක. ඊට පස්සේ ඊළඟට තියෙන 127 කියලා තියෙන්නේ එලිමන්ට් පෙයාර්ස් ගන්න. ඒ කියන්නේ මේක ඇතුලේ PN සන්දි විශාල ප්‍රමාණයක් තමයි තියෙන්නේ. මේකේ නම් 127ක් කියලා තමයි තියෙන්නේ. ඉතින් ඔය PN සන්දි වලට වෝල්ටේජ් එක ලැබුණාම තමයි මේකේ හැදිලා තියෙන විදිහට එක පැත්තක් කූල් වීමත් අනිත් පැත්ත රත් වීමත් වෙන්නේ. මේකේ තාපය ඉවත් කරන ශීඝ්‍රතාවය අනුව මේ පැත්ත කූල් වීමේ වැඩි වෙනවා. ඉතින් අපි මේකේ හීට් සිංක් දාලා කරන්නේ ඉක්මනට තාපය පරිසර නිදහස් කිරීමත් අනිත් පැත්තෙන් කූල් එක අපිට අවශ්‍ය වැඩේට ලබා ගැනීමක් තමයි. ඉතින් අපි යමු මේක මම කොහොමද හදාගන්නේ, මට මොනවද තව ඕන වෙන්නේ කියලා. ඉතින් බලන් ඉන්න. ඉතින් මම මෙතන මේ තියෙන බඩු අනිවාර්යෙන් ඔයාලට ඕන. අනිවාර්යෙන් thermal paste එකක් ඕන. එහෙම නැත්නම් heat sink compound එකක් ඕන. එච්චරයි වැඩි. තව පොඩි ඇන ටිකක් ඇයි අපිට මේ ෆෑන් එහෙම හදාගන්න. එහෙනම් වීඩියෝ එක ඉවරකම් බලන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු.
හරි ඉතින් යාළුවනේ ඔන්නම අපි වැඩේ කරගත්තා. ඒක ඔයාලා දකින්න ඇති මුලින් ඉඳන්ම. ඉතින් මේ විදිහට තමයි මම ආන් කරගත්තේ. එකක් නෑර මම උන්ගොන්ට කියලා දුන්න කොහොමද මේක කරගන්නේ කියලා. ඉතින් මම මේ විදිහට කනෙක්ටර් එක භාවිතයෙන් ඔක්කොම අමුණගත්තා. ඊට පස්සේ මම 12 වෝල්ට් පවර් සප්ලයි එක තමයි ගත්තේ මේකට ඇම්පියර් 5ක. ඉතින් ඔන්න තරමක් කූල් වෙලා තියෙනවා. මේ පැත්ත ටිකක් හොට්, මේ පැත්ත හොට් සයිඩ් එක, මේ පැත්ත කූල් සයිඩ් එක. මම ඔයාලට පෙන්නන්නම්. මේ පැත්ත 25ක්, විතර පෙන්නනවා. මේ තියෙන කූල් සයිඩ් එක. මේ පැත්ත අර පෙන්නන්නේ 37ක් 36ක් වගේ ගානක් පෙන්නනවා. ආයි මේ පැත්ත පෙන්නන්න. පේන්නේ නැති වෝල්ටේජ් ටෙම්පරේචර් එක ඩිෆරන්ස් එක. ඉතින් මෙහෙම අල්ලද්දි නම් අතර දැනෙනවා කූල් එක. ඉතින් මට වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ පෙන්වන්න විදිහක් නැහැ. ඒක මේ වගේ ටෙම්පරේචර් මීටරයක් භාවිතයෙන් ඔයාලට පෙන්වන්නේ. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් මම කියලා දෙන්නම් මේ යුනිට් එක මෙහෙමම තියෙද්දි අපි කොහොමද ෆ්‍රිජ් එකක් හදාගන්නේ, මිනි ෆ්‍රිජ් එකක්. ඉතින් මේකේ දැන් ඔකට දකින්න ඇති මේ සෙල්සියස් එක 24 25ක් වගේ තමයි අඩු වෙන්නේ. ඇත්තටම කිව්වොත් ඒ අඩු වෙන්නේ මොකද මෙතන දැන් වාතයට නිරාවරණය වෙලා තියෙන්නේ. ඉතින් අලුත් එයා අරගෙන කූල් වෙලා අවුට් වෙනවා. ඉතින් ඔයා මේක ෆ්‍රිජ් එකක් වගේ පොඩි බොක්ස් එකක් වගේ ඇතුළට දැම්මහම එකම එයා එක තමයි ගන්න. ඉතින් ඊට වඩා ටෙම්පරේචර් එක අපිට අඩු කරගන්න පුළුවන්. ඉතින් මේක මේ නෝමල් කන්ඩිෂන් එකේ ඔයගොල්ලෝ පේන්නේ. ඉතින් දැන් මෙහෙම අන්තර අල්ලද්දි සාමාන්‍ය තරමක කූල් එකක් අපිට දැනෙනවා. මේ පැත්තේ රස්නින් තමයි අපිට දැනෙන්නේ. ඉතින් ඔයාලත් කළාම බලන්න මේ එක්ස්පීරියන්ස් එක අත්විඳින්න. මේක පොඩි බොක්ස් එකකට දැම්මම අනිවාර්යෙන් සෙල්සියස් එක මම හිතන්නේ අඩුම 15ක්වත් අඩු කරගන්න පුළුවන් අනිවාර්යෙන්. ඉතින් YouTube එකේ සෑහෙන වීඩියෝස් තියෙනවා. ඉතින් ඔයාලත් මම හිතන්නේ අදත් අලුත් අත්දැකීමක් එකතු කරගන්න ඇති. මම ෆලෝ කරපු ටෙක්නික් ෆලෝ කරන්න අනිවාර්යෙන්. මම කරපු දේවල් එහෙමම කරන්න. මොනවද ප්‍රශ්න තියෙනවා නම් අහන්න. ඉතින් මේ වෙලාවේ මේ හීට් සින්ක් දෙක එකට අමුණ ගන්න තමයි මම මේ විදිහට බ්‍රැකට් හදලා ඒව විදලා මේ විදිහට හදාගත්තේ. ඉතින් මම මෙතන ටෙම්පරරි ටේප් එකක් ගැහුවා. ඒක ටෙම්පරරි ගහගත්තා. මොකද මගේ Peltier මොඩියුල් එක එහෙම යන හින්දා. ඉතින් ඔන්නෝම වැඩේ කරගත්තේ. මෙතන දන්නරින හරියට බලලා කනෙක්ෂන් එක දෙන්න. ඉතින් මට මේ වැඩේට ගියේ රුපියල් 1000කටත් වඩා අඩු මුදලක්. ඩාලර්ස් එකෙන් හරි AliExpress එකෙන් හරි මේකේ ෆුල් සෙට් එක ගන්න ගියා නම් මම ඩාලර්ස් එකේ පැය 6-7000ක් වුණා. මේ ෆුල් සෙට් එක. ඉතින් ෆුල් සෙට් එක ගත්තා නම් කිසිම දෙයක් ඕකන කරන්නේ ගෙනල්ලා මේක තියලා එන දාලා අල්ලන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ මොන හරි ප්‍රොජෙක්ට් එකට ඒක යූස් කරන්න තියෙන්නේ. ඉතින් මම 6-7000ක් දීලා ගෙනාවේ නෑ. මම රුපියල් 600 ගානකින් වැඩේ කොට දාගත්තා. ඉතින් හොඳ කූල් එකක් එනවා. මම ආයි පෙන්නන්නම්. පහක් 24ක් වගේ පෙන්නනවා. මේ පැත්ත 35 36 ඔය වගේ ගණන් වලට යනවා. 37ක් යනවා. ඉතින් ඔන්නෝම ටෙම්පරේචර් එක පෙන්නන්නේ. එහෙනම් මම ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙන්නම්. මේකෙන් කොහොමද මිනි ෆ්‍රිජ් එකක් හදාගන්න විදිහ මම ඔයගොල්ලෝ කියලා දෙනවා. එතකොට මේකෙදි අපි වයරින් එකයි අපි Peltier මොඩියුල් එක ඔක්කොම සම්බන්ධ කරගෙන තියෙන්නේ. ඊළඟ වීඩියෝ එකේදී කියලා දෙන්නේ කොහොමද මේක ෆ්‍රිජ් එකට හදාගන්නේ, කොහොමද ඒක කරගන්නේ කියලා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.